ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ අර සුපිරිම වීඩියෝ එකකට අද ගෙනල්ලා තියෙන සුපිරිම සුපිරි අප්කමින් සෙට් එකක්. ගොඩ කාලෙකට පස්සේ තමයි මචං අද වීඩියෝ එකක් දාන්න ගත්තේ. මං ඒ ඇස්සේ වහිනවා බං, එපා වෙනවා. ඉතින් ආයෙත් කතා කරලා වැඩක් නෑ, වැස්ස වෙනවා. හරි මචං, මේ ඉන්දුනීසියා සර්වර් එකට ඇවිල්ලා තියෙන මේ ඉවෙන්ට් ටික අපි චුට්ටක් බලගෙන යමු. මේ බෝනස් ටොප් අප් ඉවෙන්ට් ටික නම් ඇවිල්ලා තියෙනවා ඉන්දුනීසියන් සර්වර් එකට මචං. හරිද? මේ ටික ඉන්දුනීසියන් සර්වර් එකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට දැන් අලුතෙන් එන්න තියෙන ඉවෙන්ට් දැන් අපි බලන්න යන්නේ මචං. හරිද? මෙතනට ගියාම අපිට අලුතෙන් ඉවෙන්ට් එක ඩිසයින් කරලා තියෙනවා මෙන්න මේ වගේ එකක්. ඔයාලා බලගන්න පුළුවන්. පේනවනේ මචං, ඉතින් සුපිරි සුපිරි ඉමෝට් එකක් තමයි මේක. මෙන්න මේ වගේ බෝල් එකකුත් ඩිසයින් වෙන්න තියෙනවා අපිට. මේක මචං ඉන්දියන් සර්වර් එකට ඇවිල්ලා තියෙන මේ සෝරි මචං, ඉන්ඩෝනේසියන් සර්වර් එකට ඇවිල්ලා තියෙන මේ වෝල් එක නම් සුපිරි සුපිරි වෝල් එකක් ගන්න කට්ටිය ඉන්නවා නම් දැන් ඩයමන්ඩ් සාමාන්‍යයෙන් උන්ට යනවා. ඩයමන්ඩ් ඔක්කොම 1300ක් විතර, 1400ක් තිබ්බොත් මේ වෝල් එකයි මේ ඉමෝට් එකයි ගත්ත හැකි. 900ක් විතර තිබ්බොත් ඩයමන්ඩ් වෝල් එක හරි මේක හරි අනිවාර්යෙන් එනවා. ඊට පස්සේ මචං අපිට ඩිසයින් වෙන්න තියෙන අලුත්ම අලුත් ඉමෝට් එක තමයි මෙන්න මේක. ඒකත් සුපිරි. ගන්න කට්ටිය ජෙම් රෙඩි කරලා තියාගන්න මචං. ඒක නම් මට හරියටම කියන්න තේරෙන්නේ නෑ කවද ඒද කියලා. කොහොම හරි මේ මාසෙ ඇතුළත එන්න තියෙනවා ඒකත්. ඊට පස්සේ මචං මෙන්න මේ වෝල් එක එන්න තියෙනවා අපිට. මේ මාසෙ ඇතුළත අනිවාර්යෙන් එනවා කියලා කියනවා. ඊට පස්සේ මේ කිට මේක නම් ඇවිල්ලා තියෙනවා මචං. මේක තමයි දාන්න හිටිය කලින් මේක දාන්න කරක් වුණා මචං. සෝරි කියලා ඉල්ලනවා මචං ඔයගොල්ලන්ගෙන්. මොකද කරන්නද හැමෝටම එක වගේ නෑනේ මචං. ඊට පස්සේ අපිට අලුතින්ම අලුතින් සොටියක් ඩිසයින් වෙලා එන්න තියෙනවා මේ M one eight eighty eight මොකද්ද මන්ද මෙන්න මේක. මෙන්න මේ සොටිය. මෙන්න මේ සොටිය අපිට එනවා කියලා තියෙනවා මචං. හරියටම කන්ෆර්ම් ඩේට් එකක් නෑ මචං. 75ක් විතර කන්ෆර්ම් කරලා තියෙනවා. ඒකත් සුපිරි වාසියක් ගන්න ඉන්නවා නම් ගේම් රෙඩි කරලා තියාගනින් මචං. හැබැයි හරියට ෂුවර් නෑ. කන්ෆර්ම් ඩේට් එකක් ආපුවම මම උඹලව දැනුවත් කරන්නම් මචං. ඉතින් මේක නම් වට්ටම වාසියක් ඈ මේ බලපන්. ඔය වැදුනොත් වන් ෂොට් වන් ෂොට් තමයි. ඊට පස්සේ මේක මචං මෙන්න මේ බයිසිකලෙත් එනවා කියලා තියෙනවා. මේ කෝබ්‍රා එකේ බයිසිකලේ එනවා කියලා තියෙනවා ඒකට. මේ මචං අපිට එන්නේ මේ විදියට. ඔන්න ඔය විදියට දැන් මෙතනින් ඔය තියෙන්නේ. ඔය විදියට අපිට කැමති විදියට ස්පින් 50ක් දුන්නොත් අනිවාර්යෙන් මේ කෑල්ලක් එනවා. මෙන්න මේ කෑල්ලක්. ඔය ගන්න එකට එහා පැත්තෙන් තියෙන මේ ටෝකන් ජාතිය අන්ලොක් විත් ටෝකන් කියලා උඩ ආන් ඒ ටෝකන් ටික එක ගානේ එනවා. ඊට පස්සේ අපිට ඒ ගන්න එකක් ලබන මාසේ වොලට් එකට පස්සේ එන මේ වොලට් එක මචං මෙන්න මේක ඇඩ් වෙනවා කියලා තියෙනවා. හරියටම කන්ෆර්ම් නෑ මචං. මං හා කන්ෆර්ම් කෙරුවා මං කියන්න. ඊට පස්සේ මචං අපිට අලු මේවා නම් ඉතින් ඉන්ඩෝනීසියන් එකේ දීලා තියෙන මචං දැන් මං අපිට ආයේ ලක් රොයල් සාධාරණ නැති වෙන්නයි යන්නේ මචං. ගොඩක් කනගාටුයි මොනවා කරන්නද. ඒ වගේම තව සුපිරි සුපිරි දේවල් ටිකක් තියෙනවා බලන්න. අපි ඒ ටිකත් බලාගෙන යමු. ඒ වගේම මචං මෙන්න මේ වගේ ඉවෙන්ට් එකක් බලාගන්න පුළුවන්. අපිට ගිය අවුරුද්දේ ආපු කියන 2025 ආපු අපිට ගන්න බැරි වුණ ඉවෙන්ට් වගයක් එනවා. ඒ ඉවෙන්ට් එකෙන් කැමති ඉවෙන්ට් තුනක්, ඔව් කැමති ඉවෙන්ට් තුනක් අපිට තෝරගෙන ඒ ටික ස්පින් කරන්න පුළුවන් කියලා ගරීනා එකෙන් නිල වශයෙන් දැනුවත් කරලා තියෙනවා. හරි, ඊට පස්සේ අපි බලමු ඊළඟට එන්න තියෙන මොකද්ද කියලා. ආ අපිට මෙන්න මේ වගේ අමුතු කිට් එකක් ඩිසයින් වෙලා එනවා කියලා තියෙනවා. ඒකත් ඉතින් වාසියක් වෙයි මං හිතන්නේ. වාසියක් වුණත් හොඳයි. ඊළඟට බලමු අපි මොකද්ද එන්න තියෙන්නේ කියලා. හරි මචං, ඉතින් ඊළඟට එන්න තියෙනවා මෙන්න මේ වගේ, මෙන්න මේක. ගොඩක් කට්ටිය ආසාවෙන් හිටපු රෝස මල.. ඒ කියනවා කියලා තියෙනවා මචං. ඉතින් ඒකත් පට්ට මාසයක් දන්නේ නැ ඉන්නවා නම් දීප රෙඩි කරලා තියාගෙන ඉන්න මචං. අපි බලමු ඊළඟට එන්න තියෙන ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඊළඟ අපි ඉතින් මේ ජෝකර් මැජික් කියුබ් එකට දෙනවා කියලා තියෙනවා. ඒකත් 75ක් විතර කන්ෆර්ම් කරලා තියෙන්නේ. කන්ෆර්ම් ඩේට් එකක් ආපුවම මං කියන්න. හරි මචං, ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මට සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා සපෝට් එකක් දීපන් මචං. මං කියන්න. එහෙනම් මං අදට ගිහින් එන්නම්. බයි බයි.